ශ්‍රී ලංකාවත් ඉන්දියාවත් අතර තිබෙන දිගු කාලන ඓතිහාසික සබඳතාවයන් ඒ වගේම ඉන්දියාවත් ඉන්දියානු ජනතාවත් ශ්‍රී ලංකාව කෙරෙහි සහ ජනතාව කෙරෙහි දක්වන ලෙන්ගතුභාවය පිළිබඳවත් සංකේතයක් තමයි අද දින මේ නිවාස වැඩසටහන හරහා පෙන්눔 කරන්නේ. இலங்கைக்கும் இந்தியாவுக்கும் காணப்படுற அந்த வரலாற்று முக்கியத்துவம் வாய்ந்த உறவின் ஒரு வெளிப்பாடாகத்தான் இன்று இந்த நிகழ்வு இடம்பெற்று கொண்டிருக்கிறது. අපි දන්නවා ඉන්දියානු රජය සහ ඉන්දියාව දිගු කාලයක් ඓතිහාසික සබඳතාවයන් ශ්‍රී ලංකාව සමග තිබෙනවා. இந்தியாவுக்கும் இலங்கைக்கும் வரலாற்று ரீதியான தொடர்புகள் காணப்படுகின்றது. විශේෂයෙන්ම පහුගිය ආර්ථිකයේ බිඳ වැටීමේදී $1 බිලියන 3කට ආසන්න ආධාරයක් ලබා දී ණය ආධාරයක් ලබා දීලා අපේ රටේ ජනතාවට අවශ්‍ය වන ඖෂධ සහ අනිකුත් උවමනාවන් ඉටු කර ගැනීම සඳහා විශාල දායකත්වයක් සැපෙව්වා. விசேடமாக நாம் பொருளாதாரத்தில் வீழ்ந்து கிடக்கின்ற பொழுது மருத்துவ மற்றும் அத்தியாவசிய பொருட்களை கொள்வனவு செய்வதற்காக நிதி உதவினை இந்திய அரசு நமக்கு வழங்கியது. ඒ වගේම අපි ආර්ථික අර්බුදයෙන් නිදහස් වීමේදී වැදගත්ම සාධකය තමයි ණය ප්‍රතිවගත කර ගැනීම. அதாவது நாங்கள் இந்த பொருளாதாரத்திலிருந்து விடுபடுவதற்கு நெருக்கடி விடுபடுவதற்கு ஒரு காரணம் மீண்டும் இதை கடன் அடைப்பது. එම ණය ප්‍රතිවගත කර ගැනීම වැඩසටහනේදී ඉන්දියාව ඉතාමත් උද්‍යෝගිමත් සහයක් අපිට ලබා දීම හේතු කොටගෙන පහුගිය අවුරුදු දෙසැම්බර් මාසයේ 21 වෙනිදා අපිට ණය ප්‍රතිවගත කර ගැනීම වැඩසටහන අවසන් කරන්න හැකියාව ලැබුණා. இந்த நாங்கள் முன்னெடுக்கின்ற இந்த பொருளாதார நடவடிக்கையை மேம்படுத்துவதற்காக இந்திய அரசு எமக்கு மிகப்பெரிய உதவிகளை செய்து வருகிறது. අනතුරුව අපේ රටේ ආර්ථිකය ස්ථාවර කර ගැනීමත් ස්ථාවර කර ගැනීමෙන් පසුව ආර්ථික ඉදිරියට වර්ධනය කර ගැනීම සඳහා ඉන්දියානු රජයේ විසින් විශාල මූල්‍යම ආධාර ශ්‍රී ලංකා රජය වෙත ලබා දෙමින් තිබෙනවා. ඒක ඉතාමත් වැදගත් අපේ රටේ ආර්ථික ස්ථාවර කර ගැනීම සඳහා ඉදිරියට යන ගමනේදී. எமது நாட்டின் பொருளாதாரத்தை வளர்ச்சி வீதத்தில் கொண்டு செல்வதற்கும் எமது பொருளாதாரத்தை ஸ்திர தன்மை அடைவதற்கும் இந்திய அரசு தொடர்ந்து வழங்கும் உதவிகள் அளப்பெரியது. ඒ වගේම ආගමික ස්ථාන සඳහා සූර්ය බල ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීම, සාමාන්‍ය ජනතාවගේ ජන ජීවිත නගා සිටුවීම සඳහා ක්‍රියාසිත කර්මාන්ත දියුණු කිරීම සඳහා සහාය දැක්වීම, ඒ වගේම මලයගම් ජනතාව සඳහා නිවාස ඉදි කර ගැනීම සඳහා සහාය දැක්වීම, විශේෂයෙන්ම අපේ අනුරාධපුර දුම්රිය මාර්ගය අපට ණය ආධාරයකට ලැබිලා තිබුණා දුම්රිය සංඥා පද්ධතිය. ඒ ණය මුදල මුළුමනින්ම ආධාරයක් බවට පත් කරන්න ඉන්දියානු අග්‍රාමාත්‍යතුමා මාගේ ඉන්දියානු සංචාරයේ එකඟතාවය පළ කරා. அதே போல மதத்தலங்களுக்கு சூரிய மின்சக்தியை வழங்குவது, அதே போல பல்வேறுபட்ட திட்டங்கள், விசேடமாக மலையக மக்களுக்கான உதவி, அதே போல அனுராதபுர பகுதிக்கான வழங்கிய இந்த உதவிகளை முழுமையாக ஒரு இலவசமாக வழங்கியதற்காக எனது இந்தியா பயணத்திலே பிரதமர் நரேந்திர மோடி அவர்கள் கூறியிருந்தார். එහින් අපේ රටේ ආර්ථිකයත් සමාජ ජීවිතයත් උසස් කර ගැනීම සඳහා ඉන්දියානු රාජ්‍ය දක්වන මේ සහායට ඉන්දියානු අග්‍රාමාත්‍ය මෝදි අගමැතිතුමාටත් ඒ වගේම ඉන්දියානු ජනතාවටත් ඒ කාර්ය ශ්‍රී ලංකාව තුළ මෙහෙවනු ලබන අපේ මහා කොමසාරිස්තුමාටත් විශේෂයෙන්ම අපි ස්තුතිවන්ත වෙන්න මේ අවස්ථාව උපයෝග කරගන්නවා. அதே போல தொடர்ச்சியாக எமது நாட்டிற்காக செய்து வரும் உதவிக்காக இந்திய பிரதமர் நரேந்திர மோடி, அதே போல இந்தியா நாட்டு மக்கள், அதே போல எமது இலங்கைக்கான தூதுவருக்கும் நாங்கள் நன்றியினை தெரிவித்துக் கொள்கின்றோம். අප දන්නවා අපේ රට තුළ මේ මලයගම් ජනපජාව ඉතාමත් සුවිශේෂී ජනපජාවක්. மலையக மக்கள் இந்த நாட்டிலே ஒரு முக்கியத்துவம் வாய்ந்த மக்கள். අපේ ආර්ථිකයේ ඉතාමත් ප්‍රබලතම වැඩ කොටසක් මෙම ජනතාව විසින් ඉටු කරනවා. எமது நாட்டின் பொருளாதாரத்தின் முதுகெலும்பாக இருந்த மக்கள். අවුරුදු 202කට ආසන්න කාලයක් මේ මහ පොළොවත් එක්ක හැප්පෙමින් මේ නිෂ්පාදනයන් සඳහා තමන්ගේ දායකත්වය ලබා දෙමින් සුවිශේෂී මෙහෙයක් ඉටු කරනවා. 200 வருடங்களாக இந்த நாட்டின் பொருளாதாரத்தை மேம்படுத்துவதற்காக இந்த மண்ணோடு இந்த மக்கள் ஒன்றிணைந்து மிகப்பெரிய
காரியத்தை எமது நாட்டுக்கு செய்து கொடுத்திருக்கிறார்கள். මීට අවුරුදු 202කට පෙර එම ජනතාව ශ්‍රී ලංකාව වෙත එන ගමනේදීත් විශාල ප්‍රමාණයක් තැනින් තැන ලෙඩ රෝග විවිධ උපද්‍රව හේතු කොටගෙන මිය ගියා. அவர் 200 வருடங்களுக்கு முன்பு இந்தியாவிலிருந்து இலங்கைக்கு வந்த இந்த மலையக மக்கள் பல்வேறுபட்ட துன்பங்களுக்கும் துயரங்களுக்கும் முகம் கொடுத்து இடையிலே பல உயிர்களும் மாண்ட செய்திகளை நாங்கள் கேள்விப்பட்டிருக்கிறோம். ඇත්ත ගත්තොත් මේ අවුරුදු 202ත් ඔවුන් මිය යමින් ජීවත් වෙනවා. உண்மையில் இந்த 202 வருடங்கள் அவர்கள் இறக்காமல் வாழ்ந்து கொண்டிருக்கிறார்கள். ඒ නිසා ආණ්ඩුවක් හැටියට සමාජයක් හැටියට විශාල වගකීමක් තිබෙනවා. එම ජනතාවගේ මූලික උවමනාවන් සහ ඔවුන්ට සැපවත් ජීවිතයක් ලබා දීමේ වගකීමක් අපට තිබෙනවා. அரசாங்கம் என்ற வகையிலும் நாடு என்ற வகையிலும் அந்த மக்களுடைய பிரச்சனைகளுக்கு தீர்வை வழங்குவதற்கு நாங்கள் கடமைப்பட்டிருக்கிறோம். ඒදී අපි ශේෂ්ත්‍ර කීපයක් කෙරෙහි අවධානය යොමු කරලා තිබෙනවා. அதேபோல் பல்வேறுபட்ட துறைகளை நாங்கள் முக்கியத்துவம் கொடுத்திருக்கிறோம். පළමුව මෙම ජනතාවට අපේ රටේ කිසිදු බිම් අඟලක් හිමි නොවන ජන ප්‍රජාවක් මේ අතර ජීවත් වෙනවා. அதேபோல இந்த நாட்டிலே வாழ்கின்ற மக்களுக்கு ஒரு கைப்பிடி அளவேனும் நிலம் சொந்தமாக இல்லை. එම ප්‍රජාවන්ට ඉඩමක හිමිකම නිවාසයක හිමිකම ලබා දීම රාජ්‍යක වගකීමක්. ඒ සඳහා අපේ වැවිලි කර්මාන්ත අමාත්‍යතුමත් අපේ නිවාස අමාත්‍යතුමත් විශාල වෙහෙසක් දරනවා. අපි එම කාර්ය ඉටු කිරීම සඳහා වූ වැඩපිළිවෙලක නිරත වෙමින් තිබෙනවා. எனவே இந்த மக்களுக்கு காணி உரிமை வீட்டு உரிமையை வழங்குவதற்காக வீடமைப்பு அமைச்சும் அதே போல பெருந்தோட்டத்துறை அமைச்சும் மிகவும் பாடுபட்டு அவர்கள் தன்னுடைய சேவைகளை செய்து கொண்டிருக்கிறார்கள். දෙවනි කරුණ තමන්ගේ ජීවිතේ සාධාරණ ලෙස පවත්වාගෙන යාම සඳහා සාධාරණ වැටුපක් ලබා දිය යුතුයි. இவர்களுக்கு தன் வாழ்க்கை கொண்டு செல்வதற்கு சாதாரணமான சம்பள உயர்வை வழங்கப்பட வேண்டும். දිගු කාලයක් සිට දවසකට රුපියල් 1750ක වැටුපක ඉල්ලීමක මෙම වත්තේ වැඩ කරන ප්‍රජාව ඉල්ලමින් තිබෙනවා. அது நீண்ட காலமாக 1750 ரூபாய் சம்பள உயர்வை இந்த மலையக மக்கள் கேட்டுக்கொண்டிருக்கிறார்கள். අප කුමන ආකාරයකින් හෝ මේ වසර ඇතුළත එම හිමිකම ලබා දීමට කටයුතු කරනවා. இந்த வருடத்திற்குள் 1700 ரூபாய் சம்பள உயர்வை பெற்றுக் கொடுக்க நாங்கள் நிச்சயம் நடவடிக்கை எடுப்போம். ඒ වගේම අප දන්නවා විශේෂයෙන්ම ගත්තොත් අපේ රටේ කුසභාවයේ වැඩිම මලේගම් ජන ප්‍රජාව ඇතුළේ මන්ද පෝෂණය වැඩිම මලේගම් ජන ප්‍රජාව ඇතුළේ සෞඛ්‍ය අනාරක්ෂිතභාවය වැඩිම මලේගම් ජන ප්‍රජාව ඇතුළේ ඒ නිසා සෞඛ්‍ය ප්‍රශ්නයේ මුහුණ දී තිබෙන ගැටලුව අපි විශේෂ අවධානයක් යොමු කරලා තිබෙනවා. ඒ නිසා වතු ආශ්‍රිත රෝහල් රජයට පවරා ගැනීම, රජයේ ඒ සඳහා අවශ්‍ය වන වෛද්‍යවරු සහ කාර්ය මණ්ඩල යොමු කිරීම, අවශ්‍ය වන ඖෂධ යොමු කිරීම කෙරෙහි අපි අවධානය යොමු කොට තිබෙනවා. ඒ නිසා කවර සමාගමකට හෝ කොම්පැනියකට නෙවෙයි ඔබගේ සෞඛ්‍ය අයිතිය තිබෙන්නේ. ඔබගේ සෞඛ්‍ය සුරක්ෂිත කිරීමේ වගකීම රජයේ වගකීමක්. ඒ වගකීම ඉටු කිරීම සඳහා අපි වැඩ කරනවා. ඒ සඳහා ඔබට අපි සහතිකයක් දෙනවා. ඔබගේ සෞඛ්‍ය නිසි ජීවිතයක් ලබා දීම සඳහා කටයුතු කරන්න. இந்த நாட்டிலே பசியாலும் மந்த போஷணம் அதே போல சிறந்த மருத்துவ சேவை இல்லாமல் இன்று மலையக மக்கள் வாழ்ந்து கொண்டிருக்கிறார்கள். எனவே இந்த மக்களுடைய சுகாதாரத்துறையை மேம்படுத்துவதற்காக தோட்டப்புறங்களில் இருக்கின்ற வைத்தியசாலைகளை அரசு பொறுப்பேற்று அந்த மக்களுக்கு சிறந்த வசதிகளுடன் கூடிய வைத்திய சேவை வழங்க எமது அரசாங்கம் நடவடிக்கை எடுத்து வருகிறது என்பதை நான் கூறிக்கொள்ள விரும்புகிறேன். ඒ වගේම අපි දන්නා මේ සෞඛ්‍ය ගැටලුවත් එක්ක පානීය ජල ගැටලුව විශාල ලෙස ගැට ගහලා තිබෙනවා. சுகாதார பிரச்சனையிலே குடிநீர் என்பது மிகப்பெரிய பிரச்சனையாக காணப்படுகிறது. ඒ නිසා පුරවැසියන්ට ඉතාමත් පිරිසුදු ජල ප්‍රභවකින් වතුර ලබා ගැනීමේ අයිතිය, පිරිසුදු ජලය පානය කර ගැනීම සඳහා අයිතිය අපි තහවුරු කර යුතුයි. ඒ නිසා වර්තමාන රජය நாட்டு மக்களுக்கு சுத்தமான குடிநீரை வழங்கும் உரிமையை நாங்கள் உறுதி செய்வோம். ඒ නිසා වර්තමාන රජය ඉදිරි වසර කීපයේ ප්‍රමුඛතාවයම ලබා දෙන්නේ පිරිසිදු පානීය ජලය පුරවැසියන් වෙත ලබා දීම සඳහා අවශ්‍ය වන ව්‍යාපෘති සඳහා වැඩිම මුදල් ප්‍රමාණයක් වෙන් කරන්න අපි එළඹෙන අයවැයලයකිනුත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. நாட்டு மக்களுக்கு சுத்தமான குடிநீரை பெற்றுக் கொடுப்பதற்காக எதிர்வரும் வரவு செலவு திட்டத்திலும் அதே போல எதிர்வரும் ஆண்டுகளிலே அதிமுக்கியத்துவம் வாய்ந்த
திட்டங்களை நாங்கள் அறிமுகம் செய்ய இருக்கிறோம். ඒ වගේම අපි හඳුනාගෙන තිබෙනවා මේ ජනපජාව මුහුණ දී තිබෙන චක්‍රීය මේ දුගීභාවය පිළිබඳ ප්‍රශ්නෙන් ගොඩේීමේදී එක් ප්‍රධාන මෙවලමක් අධ්‍යාපනය. இந்த மக்கள் இந்த நிலையிலிருந்து மீண்டு வருவதற்கு கல்வி ஒரு முக்கியமான காரணமாக விளங்குகின்றது. අධ්‍යාපනය සහ දුප්පත්භාවය අතර විශාල සබඳතාවයක් තිබෙනවා. கல்விக்கும் ஏழ்மைக்கும் நெருங்கிய தொடர்பு இருக்கிறது. දුප්පත් නම් නූගත් නම් දුප්පත්. ஏழ்மை என்றால் அறியாமை, அறியாமை என்றால் ஏழ்மை. ඒ නිසා මේ ජනතාව දුගීභාවයෙන් මුදවා ගැනීමේදී වැදගත්ම සාධකයක් අධ්‍යාපනය. இந்த மக்களிலிருந்து மீட்டெடுக்க மிக முக்கியமான ஒரு சாதனம் கல்வி. ඒ නිසා විශේෂයෙන්ම ග්‍රාමීය වතුආශ්‍රිත පාසල්වල ඇති වී තිබෙන බිඳවැටීම් පිළිබඳ අපි අධ්‍යයනය කරලා තිබෙනවා. விசேஷமாக தோட்டப்புற பாடசாலைகளின் கல்வியினுடைய வீழ்ச்சியை நாங்கள் அறிந்து வைத்திருக்கிறோம். හැම දරුවෙකුටම තමන්ගේ භාෂාවෙන් අධ්‍යාපන හැදෑරීමේ අයිතිය සෑම දරුවෙකුටම සමාන ලෙස අධ්‍යාපන හැදෑරීමේ අයිතිය අපි තහවුරු කළ යුතුයි. அனைத்து மாணவர்களுக்கும் சமனான கல்வி வாய்ப்பை வழங்குவதை நாங்கள் உறுதி செய்வோம். ඒ ප්‍රධාන මෙවලමක් අපේ රටේ ජනතාව දුප්පත්භාවයෙන් මුදවා ගන්න. அதற்கு மிக மிக முக்கியமான காரணம் நாட்டு மக்களை வறுமையிலிருந்து மீட்டெடுப்பதாகும். ඊළඟ ප්‍රධාන දේ මානසික නිදහස. அதே போல அவர்கள் மனநிலை சரியாக இருக்க வேண்டும். අපිට මූලික වශයෙන් මිනිසෙක් ගත්තොත් ඉන්න නිවහනක්, ජීවත් වෙන්න ආදායම් මාර්ගයක්, හොඳ සෞඛ්‍ය සම්පන්න ජීවිතයක්, දරුවන්ට අධ්‍යාපනය, මානසික සුවය. அதாவது அவர்கள் நிம்மதியாக வாழ்வதற்கு இருப்பதற்கு வீடு, சிறந்த பொருளாதாரம், சிறந்த சூழல் அவர்களுக்கு காணப்பட வேண்டும். ඒ ඕනෑම පුරවැසියෙකුගේ මූලික අයිතිවාසිකම්. அது ஒவ்வொரு பிரஜையினுடைய அடிப்படை உரிமையாகும். ඒ නිසා මේ කරුණු පහවත් අවම වශයෙන් පුරවැසියෙකුට ලබා දීම රාජ්‍යක වගකීමක්. எனவே இந்த அடிப்படை உரிமையை பெற்றுக் கொடுப்பது அரசாங்கத்தின் முதன்மையான வேலையாகும். ඒ පිළිබඳ අපි වැඩ කටයුතු කරමින් ඉන්නවා. அதற்காக நாங்கள் வேலைகளை செய்து கொண்டிருக்கிறோம். ඒ වගේම මා දන්නවා අපේ රටේ විශේෂයෙන් මලේගම් ප්‍රජාව කෙරෙහි සංස්කෘතිකම වශයෙන් සමාජීය වශයෙන් ඔවුන්ට හිමි ගරුත්වය, ඔවුන්ට හිමි පිළිගැනීම කොතනද තිබෙන්නේ? இன்று மலையக மக்கள் அவருடைய கலை கலாச்சாரம் அதே போல பொருளாதாரம் அவருடைய கௌரவம் எங்கே இருக்கிறது? ඔවුන්ට සමාජයේ හිමි ගරුත්වය, සංස්කෘතික අයිතිවාසිකම් වල හිමිකම ඉතාමත් පහත් අඩියකට තිබෙන්නේ. அவர்களுடைய சமூகத்தில் இருக்கின்ற அந்த அந்தஸ்து அதே போல அவருடைய இந்த நிலைமை சமூகத்திலே அடிமட்டத்திலே இருக்கிறது. ඒ නිසා අපේ රජයේ විශාල අවධානයක් යොමු කරනවා සෑම ජනතාවගේම සංස්කෘතිකම අයිතිවාසිකම් වල තිබෙන ගෞරවය, එහි අනන්‍යතාවය, එහි වටිනාකමට හිමි සමාජයක් අපි නිර්මාණය කළ යුතුයි. அந்த மக்களுடைய கலை கலாச்சாரத்துக்கு சரியான கௌரவத்தை வழங்கி அவர்களை உயர்வான இடத்துக்கு நாங்கள் கொண்டு செல்ல வேண்டும். ඔබගේ මිතුන් මිත්තන් අවුරුදු 202කට පෙර ලංකාවට ආවා. அவர்கள் மூதாதையர்கள் 202 வருடங்களுக்கு முன்பு இலங்கைக்கு வந்தார்கள். පරම්පරා ගණනාවක් මේ මහ පොළොවත් එක්ක හැප්පුණා. பரம்பரை பலர் இந்த மண்ணிலே தான் இருந்தார்கள். අපේ ආර්ථිකයට ජීවය දෙන විශාල වෙහෙසක් දැරුවා. நமது நாட்டு பொருளாதாரத்துக்கு முதுகெலும்பாக இருந்தார்கள். මිය ගියා. இறந்தார்கள். මේ මහ පොළොවේ පස් බවට පත් වුණා. இந்த மண்ணுக்கு உரமாக மாறினார்கள். ඔබ පිටස්තරයෙක් වෙන්නේ කොහොමද? ඔබ මේ රටේ අනන්‍යතාවයත් සහිත ජන ප්‍රජාවක් ලෙස අපි පිළිගත යුතුයි. ඒ ගෞරවය, හිමිකම අපි ලබා දිය යුතුයි. நீங்கள் இந்த நாட்டினுடைய மக்களாக நாங்கள் ஏற்றுக்கொள்ள வேண்டும். நீங்கள் இந்த நாட்டினுடைய முத்து. ඕනෑම ජන ප්‍රජාවකට ආර්ථික වශයෙන් වගේම එම ජන ප්‍රජාවගේ සංස්කෘතික අනන්‍යතාවයට තිබෙන ගෞරවය, වටිනාකම ඔවුන් දෙවනි පන්නේ පුරවැසියන් කරනවා වෙනුවට ඔවුන් සමාන පුරවැසියන් බවට පත් කරනවා. அவருடைய இந்த தேவைகளை கொண்டு அவர்கள் நாட்டிலே இரண்டாம் தர பிரஜைகளாக இருக்காமல் இந்த நாட்டிலே சமனான பிரஜையாக வாழ்வதற்கு நாங்கள் நடவடிக்கை எடுப்போம். අදහන ආගම අනුව அவர்கள் பின்பற்றுகின்ற மதத்தின் அடிப்படையில், අනුගමනය කරන සංස්කෘතිය අනුව, அவர்கள் பின்பற்றுகின்ற கலாச்சாரத்தின் அடிப்படையில், කතා කරන භාෂාව අනුව, பேசுகின்ற மொழியின் அடிப்படையில் උස් මිටිකම් පවතින යුගයේ පැරණි ලෝකයට අයිති යුගයක්. அவர்கள் பிறகு பழைய யுகத்தில் தான் அவர்களை பிரித்து பார்ப்பார்கள். තාමත් අපේ රටේ இன்னும் எமது நாட்டிலே එම පැරණි ලෝකයට අයිති බොහෝ මෙවලම් උස්සගෙන යන ව්‍යාපාර තිබෙනවා. இன்னும் எமது நாட்டிலே பலர் இந்த பழைய கால சம்பிரதாயங்களை முன்னோக்கி கொண்டு செல்ல முயற்சிக்கிறார்கள். අපි තා පැහැදිලිව කියන්න කැමතියි. நாங்கள் தெளிவாக கூறுகிறோம். අපේ ප්‍රතිපත්ති ස්ථාවරයි. எங்களுடைய கொள்கை
අපේ ප්‍රතිපත්තිය සාධාරණයි. எங்களுடைய சாதாரணம், අපේ ප්‍රතිපත්තිය යුක්ති සාගතයි. எங்களுடைய கொள்கை நேர்மையானது. ඔබ කතා කරන්නේ කුමන භාෂාවද? அவர்கள் பேசுகின்ற மொழி, ඔබ අදහන්නේ කුමන ආගමද? நீங்கள் பின்பற்றுகின்ற மதம், ඔබ අනුගමනය කරන්නේ කුමන සංස්කෘතියද? நீங்கள் பின்பற்றுகின்ற கலை கலாச்சாரம் ඒවා ද්විතීකයි. எல்லாம் நியாயமானது. ප්‍රධාන වන්නේ කුමක්ද? முதன்மையானது என்ன? ඔබ මිනිසෙක්. நீங்கள் மனிதர்கள். මේ මහ පොළොවේ ඉපදෙනවා. இந்த மண்ணிலே பிறந்து මේ ආර්ථිකයත් එක්ක පොරබදනවා. இந்த பொருளாதாரத்தோடு ஒன்றிணைந்து මියදෙනවා. மரித்து මේ මහ පොළොවේ පස් බවට පත් වෙනවා. இந்த மண்ணுக்கு உரமாக மாறுகிறீர்கள். කුමක්ද ඇති වෙන වෙනස? என்ன இதனுடைய என்ன வேறுபாடு? එනිසා අපි අලුත් සමාජයක් නිර්මාණය කළ යුතුයි. எனவே நாங்கள் புதிய ஒரு சமுதாயத்தை கட்டி எழுப்ப හැම வேண்டும். අනන්‍යතාවයටම ගරු කරන, இந்த தனித்துவத்தை நாங்கள் மதிக்கின்றோம். හැම අනන්‍යතාවයක්ම පිළිගන්න, அந்த தனித்துவத்தை நாங்கள் ஏற்றுக்கொள்கின்றோம். අනන්‍යතාවයන් සතුරුභාවයේ සංකේත නොවේ. அந்த அந்த வேறுபாடுகள் ஏற்றுக்கொள்ள முடியாதவை அல்ல. අනන්‍යතාවයන්ට ගරු කරන නව සමාජයක් අපි නිර්මාණය කළ යුතුයි. எனவே இந்த வேற்றுமைகளை ஏற்றுக்கொள்ளக்கூடிய நிலைமையை நாங்கள் உருவாக்க ඒ வேண்டும். නිසා අපිට මෙහෙයුම් දෙකක් තිබෙනවා. මෙම ප්‍රජාවන්ට ලබා දිය යුතු ආර්ථික ජීවිතය ලබා දීමත් හිමිකම තිබෙන සමාජ ජීවිතය ලබා දීමත් කියන පෙරමුණු දෙකේම මෙහෙයුමක අපි සිටිය යුතුයි. அதே போல இந்த மக்களுக்கு சிறப்பான பொருளாதார கட்டமையும் இந்த மக்களுடைய உரிமைகளையும் பெற்றுக் கொடுப்பது எமது அரசாங்கத்தின் பொறுப்பு. ඒ සඳහා තමයි අපේ ආණ්ඩුව කටයුතු කරමින් තිබෙන්නේ. அதற்காகத்தான் எமது அரசாங்கம் செயல்பட்டு கொண்டிருக்கிறது. ඒ වගේම මා විශේෂයෙන් අවධාරණය කළ යුතු කරුණක් තිබෙනවා. அதே போல நாங்கள் விசேடமாக சில விடயங்களை